අවුරුදු 13ක දුවෙක් ඉන්න අම්මා කෙනෙක් තමයි ඔන්න මේ ඕඩර් එක දුන්නේ. වන් ස්කූප් එකක් තමයි ඉල්ලුවේ. සුපුරුදු විදිහට මං ගානේ ඕනමන්ට් ටිකක් ඇඩ් කළා. මිහින්මා ඔයාගේ වීඩියෝ එක තමයි මේ. බලමු එහෙනම් මොනවද මිහින්මට ඇඩ් වෙන ලකී අයිටම් කියලා. හෑන්ඩ් ක්‍රීම් එකක් තියෙනවා. කෝම්බ් එකක් ඇඩ් වෙලා තියෙනවා. ඒක වයිට් බ්ලැක් මික්ස් වෙච්ච කලර් එකෙන් මම ඇඩ් කළා. ඊළඟට පෙන් එකක් තියෙනවා. කියුට් පෙන් එකක්. කියුට් කී ටැග් එකක් ඇඩ් වෙලා තියෙනවා. ඊළඟට nail polish, lipstick, lip balm මේ වගේ දේවල් ආවොත් ස්ටේෂනරි ඇඩ් කරන්න කියලා තමයි මිහින්මගේ අම්මා මට කිව්වේ. ඇඩ් වුණ නේල් පොලිෂ් එක වෙනුවට මම ඒ හින්දා ඔන්න කරෙක්ෂන් පෙන් එකක් ඇඩ් කළා. ක්ලිප්ස් කාඩ් එකයි කියුට් පවුච් එකයි ඇඩ් වෙලා තියෙනවා. ලිප් ස්ටික් එකක් ඇඩ් වෙලා තියෙනවා. ඒ වෙනුවට මම කටර් එකක් ඇඩ් කළා පින්ක් කලර් එකෙන්. ඊළඟට පොකට් ටිෂු පැකට් එකක් ඇඩ් වෙලා තියෙනවා. ඒ වෙනුවට මම අරලිය ක්ලිප් එකක් ඇඩ් කරා. ඊළඟට ග්‍රීන් කලර් බටර්ෆ්ලයි කෙනෙක් ඉන්න නෙක්ලස් එක ඇඩ් වෙලා තියෙනවා. ඉයරින්ග්ස් ඇඩ් වෙලා තියෙනවා. ඒක මම පර්පල් කලර් එකෙන් ඇඩ් කළා. කලර්ෆුල් හෙයා බෝල් එකක් ඇඩ් වෙලා තියෙනවා. හෙයා ක්ලිප්ස් එකක් ඇඩ් වෙනවා. ඒකට මම පින්ක් කලර් පපි ක්ලිප්ස් එකක් ඇඩ් කළා. ඊළඟට මිනි ක්ලිප්ස් එකක් ඇඩ් වෙලා තියෙනවා. ඒකට මම කලර්ස් හතරකින් ක්ලිප්ස් හතරක් ඇඩ් කළා. ඊළඟට පින්ක් කලර් එකෙන් ස්ක්‍රන්චි එකකුත් ඇඩ් කළා. ඔන්න ඔය විදිහට තමයි මිහින්මා ඔයාගේ ඕඩර් එක ප්ලේස් වුණේ..